ආසියානු කුසලානයේ සුපිරි සිව් දෙනාගේ තරඟ පටයේදී ශ්‍රී ලංකාවත් ඉන්දියාවත් ඊයේ ඩුබායිහිදී තරඟ බිමට පිවිසුණේ තරඟාවලියේ තීරණාත්මක මොහොතේදී. ඩුබායි පිටියේ තීරණාත්මක කාසියේ වාසිය දසුන්ගේ පැත්තට කැරකී ගියේ රෝහිත් ශර්මා ප්‍රමුඛ ඉන්දියානුවන්ට මෙම තරඟයේ පළමු මානසික වෙඩිමුරය එල්ල කරමින් දෙවරක් නොසිතාම දසුන් ඉන්දියානුවන්ට පළමුව පන්දුවට පහර දෙන්නට ආරාධනා කරද්දී සිය නායකයාගේ තීරණයට උපරිම සාධාරණය ඉටු කළ මහීෂ් තීක්ෂණ රාහුල් ලකුණු 6කට දවාගත්තේ ඉන්දියානුවන්ගේ ගමන ආරම්භයේදීම කඩා දමමින්. ඉන් නොනැවතුණු ඩිලිෂාන් මధుශංක ලකුණු මැෂිම ක්‍රියාත්මක කරන්නට පෙර විරාට් කෝහ්ලිට යළි ක්‍රීඩාගාරයේ සුව පහසු අසුනක් වෙන් කළා. දසුන්ට යළි තරඟයේ සැලසුම් ගැන සිතන්නට ඉඩහසර වෙන් කළ රෝහිත් ශර්මා පන්දු 41කින් ලකුණු 72ක් ලබා ගත්තා. ඔහුට අනගි සහායක් ලබා දුන් සූර්ය කුමාර් යාදව් රැස් කළ ලකුණු සංඛ්‍යාව 34ක්. ඒ අනුව ඉන්දියාව පන්දු වාර 20 නිමා කළේ කඩුළු 8ක් දැවී ලකුණු 173ක් ලබා ගනිමින්. වමත් පන්දුවෙන් ඉන්දියානුවන් අන්දමන්ද කළ ඩිල්ෂාන් මధుශංක ලකුණු 24කට කඩුළු 3ක් දවා ගනිද්දී දසුන් ශානක සහ චාමික කරුණාරත්න කඩුළු දෙක බැගින් විඳ හෙළුවා. අඛණ්ඩව තරඟ දෙකක් හඹා ගොස් ජයගෙන තිබූ ආත්ම විශ්වාසයෙන් සටනට පිවිසි ශ්‍රී ලංකා කණ්ඩායමට සාර්ථක ආරම්භයක් ලබා ගන්නට පැතුම් නිස්සංකට සහ කුසල් මෙන්ඩිස්ට හැකි වුණා. කුසල් මෙන්ඩිස් ලකුණු 57ක් ලබා ගනිද්දී පැතුම් නිස්සංක ලකුණු 52ක් වාර්තා කළා. කෙසේ වෙතත් පැතුම්ගේ මෙම දැවී යාමෙන් අනතුරුව ශ්‍රී ලංකා කණ්ඩායමට නොතිබුණු පීඩනයක් ගෙන දුන්නේ චරිත් අසලංක එල්ල කළ මේ දුර්වල පහරයි. ඉන් උපරිම ඵල නෙලාගත් රවිචන්ද්‍රන් අශ්වින් ධනුෂ්ක ගුණතිලකටත් ඉක්මනින්ම ක්‍රීඩාගාරයේ අසුනක් වෙන් කළා. ශ්‍රී ලංකා කණ්ඩායම මෙල්ල කරන්නට කොනක් සොයමින් සිටි ඉන්දීය ක්‍රීඩකයින්ට ලැබුණු අවස්ථාවෙන් රිංගාගත් ඔවුන් ලකුණු 13ක් තුළ කඩුළු 4ක් දවාගත්තේ තරඟයේ පීඩනය ශ්‍රී ලංකා ක්‍රීඩකයින් වෙත දෙගුණ තෙගුණ කොට පෙරලා ලබා දෙමින්. ඒ වන විට සියලු පීඩනයන් නායක දසුන් ශානක සහ භානුක රාජපක්ෂගේ උර මතට වැටෙද්දී ජයග්‍රාහී ඉලක්කය පන්දු 35කින් ලකුණු 64ක් බවට පත්ව තිබුණා. අවශ්‍ය මොහොතේදී සිය පිත්තට පණ දෙන්නට දසුන්ට සහ භානුකට හැකියාව ලැබුණේ මෙරට සුවහසක් වූ ක්‍රීඩා ලෝලීන් අමන්දානන්දයට පත් කරමින්. කෙසේ වෙතත් තරඟයේ තීරණය අවසන් පන්දු වාරය තෙක් ඇද ගන්නට රෝහිත් ශර්මා ප්‍රමුඛ ඉන්දීය ක්‍රීඩකයින්ට හැකියාව ලැබෙද්දී ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රහණය සඳහා එහිදී හිමි වූ ඉලක්කය ලකුණු 7ක්. ලකුණෙන් ලකුණට පවා තරඟ කරමින් ඉන්දීය කණ්ඩායම ශ්‍රී ලංකා පිතිකරු යුගලයට ප්‍රබල පීඩනයක් ගෙන දුන්නා. ඒ ජයග්‍රහණය පිළිබඳ දෑස් දල්වා බලා සිටි මෙරට ක්‍රීඩා ලෝලීන්ගේ හදවත් ස්පන්දනය මදකට නතර කරමින් පන්දු දෙකකදී ලකුණු දෙකක් අවශ්‍යව තිබූ මොහොතේදී ඉන්දීය ක්‍රීඩකයින්ගෙන් සිදු වූ අත්වැරදීමෙන් එය ලකුණු දෙකක් බවට පරිවර්තනය කරගන්නට දසුන්ට සහ භානුකට හැකියාව ලැබුණේ ශ්‍රී ලංකා කණ්ඩායමට ඓතිහාසික ජයක් තහවුරු කරමින්. ඒ වන විට ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු පුවරුව පන්දු වාර 19යි පන්දු.